Hi, welcome back 𝐾𝐨𝐮𝐞 කියලා ඉතින් යාළුවනේ ඔන්න අදත් අපේ අලුත් මනුත් වීඩියෝකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා හැමදාම කියනවා වගේ මචං වීඩියෝ එකට ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා කියනවා තවම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම මචං පල්ලෙහා සබ්ස්ක්‍රයිබ් කියලා ලියලා ඉතින් ඒක ඔබලා සබ්ස්ක්‍රයිබ් කරලා එහා පැත්තේ ඉන්න ගන්ටාරයට මචං ඔය මොකකින් හරි ළඟපාත තියෙන එකකින් ගහගෙන යන්න කැම්මඩ හරිද හරි ඉතින් යාළුවෝ වීඩියෝ ලයික් කරන්න කමෙන්ට් කරන්න හරිද ඊට වඩා කතා කියන්නේ ඉතින් හැමදාම වගේ ෆ්‍රී ෆයර් වීඩියෝ ගේන අතරේ මෙන්න මේ වගේ වීඩියෝකුත් ගේන්න කියලා හිතුවම ඔයාලා වෙනුවෙන් හරිද ඉතින් ඔයාලා දැන් ඩයමන්ඩ් টොප් අප් කරගන්නවා සල්ලි නැති මේ කාලේ ෆුට්බෝල් ජර්සි පවා ඇවිල්ලා තියෙනවා හරිද මම ඔයාලට ජිම් 800 පැක්කයක් 500 පැක්කයක් ගහගන්න පුළුවන් සුපිරිවැරිටියක් මම ළඟදී නම් ගේන්නම් ඒ කියන්නේ වීඩියෝ දෙකක් වගේ ඇරලා ෆ්‍රී ෆයර් එකකුයි මේ වගේකුයි ලස්සනට ගේන්නම් ටික් මනි channel එකේ නම් දාන ඔයාලා මේ පැත්තෙන් ඉන්න ඇලර්ට් එකේ හරිද ඉතින් ඒකේ ගොඩක් අය නෑනේ ඉතින් මම මේකේ ඔයාලට හොඳටම වැඩ කරන ඒවා ටික ගේනවා හරිද හරි අද වීඩියෝ එකට අපි යමු වැඩි කතා නැතුව මචං හරිද හරි ඉතින් යාළුවනේ මෙන්න මේ my daily cash app එකේ පොඩි රහස් ක්‍රම වලින් අද ඔයාට රුපියල් 500ක් අතටම අරන් දෙනවා මචං ගේම් එකකට টොප් අප් කරගන්න. ඉතින් හොඳට මේ වීඩියෝ එක අහන්න. ඔයා මේ app එක ගැන දන්නවනම් ඒත් යන්න එපා. ඔයාලා ඉතින් app එක ගැන දැනගෙන සල්ලි අරගෙන කරලා තියෙන. ඉතින් ඔයා ගියට කමක් නෑ මචං. හරිද? my daily cash කියන්නේ මචං දැනට බර ගානක්. ඒ කියන්නේ මම ඔයාට මුදල පෙන්නන්න යමුකු ඉස්සරහට වීඩියෝ එකේ ඒ ගානම ඔයාලට මම ෆ්‍රී ෆයර් වෙනුවෙන් යොදවන්න කියලා හරි නැත්නම් ඔයාට ඔයාගේ පොකට් මනි වලට හරි යොදා ගන්න මම මේකෙන් කියලා දෙන්නම් ඔයාට මේක දාගන්න ලින්ක් එක මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ උඩම පින් කරලා තියන්න ඒකෙන් දාගන්න MB 15කගේ චූටි ගානක් වෙන්නේ මචං හරිද හරි ඔයා ඇප් එකට ආවට පස්සේ මචං my daily cash මෙන්න මෙතන next දෙන්න එකේ හරිද ඔයා දැන් ඇප් එකට එනවා හරිද ඇප් එක ඩවුන්ලෝඩ් කරාගත්තට පස්සේ මෙන්න මේවා ටිකක් අහයි හරිද මෙතන පොඩ්ඩක් හොඳට අවධානයෙන් අහගන්න ඔතන next දෙන්න හරිද easy tax ඔයාට පේන my daily cash you can do easy tax හරිද පොඩි වැඩ කරලා ඔයාට පේන easy payout මචං හරිද ශනිකම මුදල් ගෙවන ඒ කියන්නේ ඔයා withdraw එකක් දාපු සැනින්ම වගේ මචං සල්ලි අතර මෙනවා ඔන්න ඔයාට මෙතන තමයි මට ගොඩක් වේවල් පෙන්නන්න ඕනේ හරිද මේ launch තියෙනවා හරිද මෙයාලා මේ ඇප් එක මචං ලෝන්ච් කරේ මචං මේ අවුරුදු පෙබරවාරි වල ඉතින් මේ මාස ටිකට ඔයාට පේන ඇති ඩොලර් 4 ලක්ෂ මචං බර ගාණක් ගෙවලා තියෙනවා මචං ඒක කියවන්න බෑ බින්දු 4 ලක්ෂ 3279ක් ගෙවලා තියෙනවා ඩොලර් වලින් ඉතින් ඒක 200න් වැඩි කරලා ඔයා බලන්න ලොකු මුදලක් මචං මෙයාලා දැන්ට මේකට වියදම් කරලා තියෙනවා ඉතින් ඔයාට හිතා ගන්න පුළුවන් ඉතින් අනිවාර්යෙන් 100 ලක්ෂයක් මම ස්ථිර කරන සල්ලි ගෙවනවා කියලා හරිද මචං හරි ඔන්න ඔතන හොඳට අහගන්න ඔයා රෙජිස්ටර් වෙද්දී ඔතන උඩ තීරුවක් තියෙන පේනවා දාන 94 කියලා. ඒක ලංකාව නිසා මචං ඒක ලස්සනට වැටෙනවා බය වෙන්න එපා. එතනට ගහන්න ඕනේ ඔයාගේ ෆෝන් නම්බර් එක. හරිද? ඔයා 076 බිංදුව ඇරෙන්න. හරිද? 9 දාන 94 ඔටෝ වැදෙනවා. 70 නම් 7.71 7.1 අඩ ඉතිරි නම්බර ටික ගහගෙන යනවා. ඔයාගේ ෆෝන් නම්බර ටික උඩ ගහන් ගිහිල්ලා ඔන්න ඔය හරි ටික හතරක් දාලා මෙන්න මේ යටට අහනවා කෝඩ් එකක්. හරිද? අනිවාර්යෙන් ඔයා ලෝකේ පීරලා හරි කෝඩ් එකක් ගහන්න නැත්නම් ඔයාට විත්ඩ්‍රෝ එකට යන්න බෑ. අමාරුයි. ඊපර විත්ඩ්‍රෝ එක දෙන්නෙත් නෑ. හරිද? ලෝකේ පීරලා හරි කෝඩ් එකක් ගන්න මම මෙතනට කහන කෝඩ් එකක් කියන්න 97.15.22 වෙන කෙනෙක්ගේ කෝඩ් එකක් උනත් ගහන්න ඔයා කොහෙන් හරි කෝඩ් එකක් හොයලා ගහන්න අනිවාර්යෙන් මචං. හරිද? 97.15.22 දැන්ම කොහේ හරි ලියලා තියාගන්න ඔයා පොතේ හරිද මචං උඩ එකේ ඔයාගේ නම්බර් එක බිංදුව ඇරලා හරිද බිංදුව ඇරලා නම දාන 94 ඔටෝම වදිනවා එතනට බිංදුව ඇරලා ඔයාගේ නම්බර් එක ගන්න යට කෝඩ් එකක් තියෙනවා ඒක අනිවාර්යෙන් ගහන්න ඕනේ මචං එතනට ගහන 97.15.22 වෙන කෝඩ් එකක් හරි කොහෙන් හරි සෙට් වුණා අනිවාර්යෙන් ඒක ගහලා ඔයා ඔතන තියෙන රිසීව් බෝනස් now කියලා අන්න ඒක ඔබන්න හරිද ඔයා එතනේ කෝඩ් එක ගහනවට මචං ඔයාට දෙනවා ඩොලර් 0.50ක් හෝ ඩොලර් එකක් හරිද ඉතින් හිතන්න එනකොටම ඩොලර් 200ක් රුපියල් 200ක් 175 දෙනවා රුපියල් 500න් ඔයාට අතටම සල්ලි ගන්න පුළුවන් මේ ඇප් එකේ හරිද
හොඳට අහන්න ඩොලර් එකක් හම්බෙයි සාමාන්‍යයෙන් නැත්නම් ඩොලර් 0.50ක් ෂුවර් හම්බ වෙනවා බය වෙන්න බර කෝඩ් එක ගෙවට පස්සේ හරිද මොකද මම මේක ලොගින් වෙලා දැන් කාලයක් වෙනවා අනිවාර්යෙන් ඩොලර් එකක් හම්බ වෙනවා හරිද ඔයාලට තියෙන තව ඩොලර් 1.50ක් හොයාගන්න විතරයි එතකොට ඔයාලට රුපියල් 500න් සල්ලි ගන්න පුළුවන් අත්තටම ඔයාලට ෆ්‍රී ෆයර් එකකට ගන්න පුළුවන් හරිද මම දැන් කියලා දෙන්නම් මේකේ සල්ලි ටික හොයාගන්නේ කොහොමද කියලා හරිද මේ දවස්වල ඔයාලා වෙනුවෙන් පට්ටම් වැදගත් වෙන නිසා යාළුවනේ මේක කියන්නේ හරිද ඔයා යන්නේ එහා කොනේ සෙටින් වලට හරිද ඔයා ගාව දැන් PayPal account එකක් නැද්ද අයියෝ බය වෙන්න එපා PayPal account කියලා තියෙන මෙතනට ගිහිල්ලා ඔයාගේ තියෙන PayPal account එක link කරගන්න හරිද මේ තියෙන PayPal email කියලා confirm new PayPal email කියලා දෙවෙනි කොටුවේ තියෙනවා ඒකත් ඔයා PayPal එක එකම එක ගහලා උතන update කියන එක දීලා ඔයා success කරගන්න දැන්ම PayPal එක link කරන්න එපා point 250ක් හොයාගත්ත ගමන් ඔයා link කරන්න පැය භාගෙන් ඔයාට පුළුවන් පැය භාගෙන් point 250 හොයාගන්න පුළුවන්. ඉතින් ලොගින් වෙද්දිම 100ක් දෙනවා. තව 150යිනේ හොයාගන්න තියෙන්නේ. ඒක මහ ලොකු දෙයක් නෙමෙයිනේ නේ. හරි. PayPal account එකක් හදන විදිය දන්නේ නැත්නම් how to create PayPal account in 2021 කියලා ගහලා බලන්න YouTube එකේ. ඔයාට මචං ගන්න පුළුවන් මචං PayPal එකෙන් ඔයාගේ බැංක් එකට සල්ලි ගන්න පුළුවන්. ඔයාට රීලෝඩ් ගන්න පුළුවන් ඔයාගේ ඕනම SIM එකකට. ඉතින් ඒ account එක හදාගෙන තියාගන්න එක ඔයාට වැදගත් මචං. හරිද? ඉතින් ඒක හදාගන්න. හරිද? ඊට පස්සේ සල්ලි ගන්න පුළුවන් ඔයා ඕන app එකකින්. හරිද? ඔයා emoney වලට සම්බන්ධ නැතත් ආස නැතත් ඒ වගේ හදාගෙන මේ වගේ දෙකකින් ගේමක් ගහගන්න බලන්න. හරිද? මම දැන් කියන්නම් දැන් අපි point 100ක් හෝ 50ක් එනකොටම හම්බ වෙනවා. ඉතිරි point 150 හොයාගත්ත ගමන් ඔයාට withdraw එකට යන්න පුළුවන් රුපියල් 500ක. හරිද? ඉතින් මම ඒක කියලා දෙන්නම් කරන විදිය ලේසියෙන්ම. හරිද? මෙතන තියෙන මචං පොඩි ටාක්ස්. හරිද? ඔයාට පේන පොඩි ටාක්ස් තියෙන සමහර ඒවා හම්බ වෙනවා point 90ක්. සමහර ඒවාට point 5 10 හම්බ වෙනවා. සමහර ඒවාට හම්බ වෙනවා point 190 point 200. ඉතින් යාළුවනේ ඔයා හිතන්න දැන් point 100ක් හම්බ වෙනවා කියමුකෝ එනකොටම 100 හෝ 50 හම්බ වෙනවා. හරිද? තව point 150යි ඕනේ withdraw එකට. ඒ කියන්නේ ඩොලර් 2.50 රුපියල් 550ක් විතර. හරිද? ඉතින් යාළුවනේ මේ එකක් සම්පූර්ණ කරොත් ඉතින් ඔයාට පේන point 84ක්. හරිද? දැන් මගේ 130ක් තියෙනවා. ඔයාට 100ක් හරි 50ක් තමයි. හරි මේ අර කෝඩ් එක ගහලා ඔයා app එක දාගන්නකොට හම්බ වෙනවා. ඉතින් මචං මට 130යි මේ 84යි කීයද? ඉතින් මචං මට 214යි තව මට point 40 ගන්න ඕනේ මේක සක්සස් කරගත්තම. හරිද? ඉතින් මචං ඕක ඩවුන්ලෝඩ් කරලා එයා කියන දේ පොඩ්ඩක් කරාට පස්සේ එතන තියෙන කරන්න ඕන දේ ඒක කරාට පස්සේ ඔයාගේ account එකට point 84 ඒ වෙලෙම add වෙනවා මචං. හරිද? MB පොඩි ගාණක් වෙන්නේ. ඔන්න ඕක ඉන්ස්ටෝල් කරගෙන එයා කියපු තැනට ගෙනන් ගියාට පස්සේ විනාඩි 5ක් 10ක් යයි. හරිද? ඔයාට point 84ක් account එකට add වෙනවා. හරිද? ඔයාට point 100ක් හම්බුනේ කියමුකෝ එනකොට බෝනස් එක 100යි 84යි 184යි 250 point හොයාගත්ත ගමන් ඔයාට withdraw එකට යන්න පුළුවන්. හරිද? ඔයා බලන්න මෙතන තියෙන මචං point 94 point 104 point 114 ලේසි ගොඩාක් තියෙන මචං point හොයාගන්න. හරිද? ඉතින් මම ඒව ගැන වැඩි කතා කරන්නේ නැහැ. මේ 84යි මචං. හරිද? point 84යි play and finish level මචං. හරිද? level එක ප්ලස් කරන්න තියෙන මචං. ඔයාට හම්බ වෙනවා මචං point බර ගානක්. හරිද? ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදිහට ටාස්ක් සම්පූර්ණ කරලත් කරන්න. හරිද? මම කියන්නේ ටාස්ක් සම්පූර්ණ කරන්න කියලා ඔයාට මම තව ක්‍රම ටිකක් කියලා දෙනවා. හරිද? ඉතින් යාළුවනේ point 100ක් නිකන් හම්බ වෙනවා නම් හරිද? තව point 150ක් කොමාරි හොයාගෙන withdraw එකක් දාන්න බැරි කාටදනේ? කාටද withdraw එකක් දාන්න බැරි? ඒක තව චුට්ටක් ඉස්සරහට ගියාම තවත් ඔප්පු වෙනවා. හරිද? හරි මේ වැඩේ පට්ට ලේසි නිසා ඔයාලට ගෙනාවේ. හරිද? රුපියල් 550ක් විතර නිකන් ගන්න පුළුවන්. ඒකේ නොගෙන ඉන්න එපා යාළුවනේ. හරිද? ඉතින් ඔයාට ඕන PayPal එකට ගත්තා කියන ඔයාගේ බැංක් එකටම transfer කරගන්න පුළුවන්. බැංක් කාඩ් එක link කරගෙන ඔයාට ඕන වෙන site එකට ගිහලා reload ගන්න පුළුවන්. ඒවත් වීඩියෝ තියෙනවා. ඔයාට තියෙන ඉස්සෙල්ලා මේකේ point එක එකතු කරගන්නනේ. එකතු කරගත්තට පස්සේ සල්ලි ගන්න විදිය හොඳට හොයලා බලලා search එකක් දාලා ගන්න. හරිද? ඊට පස්සේ තව තියෙනවා මචං මෙතන WW කියලා. හරිද? ඔයා බලන්න මේකේ තියෙන ටම ලේසි ක්‍රමයක්. හරිද? ඔයාලා දැන් මේ ෆ්‍රී ෆයර් සම්බන්ධ සෙට් එක නිසා මේව දන්නේ නැහැ වැඩි. හරිද? අර emoney එකේ නම් සෙට් එකම දන්න ඔය ඔක්කොම. හරිද? වැඩි කතා කරලා එක්ස්ප්ලেইন කරන්න දෙයක් නැහැ. මේකේ මචං පොඩි දෙයක් තියෙන. හරිද? මේකේ තියෙන්නේ අපිට app download කරන්න මුකුත් නෙමෙයි. මේකේ එයාලා අහන ප්‍රශ්න තියෙනවා. හරිද? එයාලා අහන ප්‍රශ්න තියෙනවා. ඔන්න මම පෙන්නන්නම්. ඔන්න දැන් හරි. ඔන්න ඔතන යටට ගියාට පස්සේ next කියලා එකක් තියෙනවා. ඔයාලට පේනවද? www එකේ ආවට පස්සේ next කියලා එකක් තියෙනවා. ඕන් ඔය next දුන්නාට පස්සේ යාළුවනේ ඔයාලගෙන් අහන චූටි ප්‍රශ්න වගේක්. හරිද?
හරිද ඔන්න ඔහම චූටි ප්‍රශ්න වගේක් අහයි නෙක්ස්ට් දුන්නට පස්සේ ඔන්න ඔහම නෙක්ස්ට් දුන්නා ඊට පස්සේ යටට යද්දි ප්ලේ නව් කියලා ඇකි හරිද ඔන්න ඔහම පොඩ්ඩක් යටට ගියට පස්සේ ප්ලේ නව් කියලා ඇකි ඉතින් යාළුවනේ ප්‍රශ්න පහක් හයක් ඔයාලගෙන් අහනවා හරි උත්තරේම දෙන්න ඕනේ නැහැ ඔයා හිතන උත්තර ටිකක් දෙන්න ඊට පස්සේ ඒකට අදාළ පොයින්ට් ටික ඔයාගේ account එකට ඇඩ් වෙනවා මචං හරිද ඔයාට පුළුවන් අර තියෙන උඩින් කොළ තීරුවකුත් පිරෙනවා අදාළ ප්‍රශ්න වලට මෙතන දෙන උත්තර ටික ඕන කනා ෂොට් එකක් ගහලා දාන්න හරිද හරි ඔයාට පුළුවන් මචං එහෙම ප්‍රශ්න වලට උත්තර දීලා පවා සල්ලි හොයන්න මේකෙන් හරිද ඉතින් මේක පට්ටම ක්‍රමයක් හරිද ඉතින් කවුරුත් කියලා දෙන්නේ නැහැ ගොඩක් අය කියලා දීලා කරගෙනත් ඇති දැන්ටම දන්නවත් ඇති ඔන්න ඉතින් මම කිනා මේකේ දැන් මම පළවෙනි වීඩියෝ එක ඊමණිය කියන දැම්ම එකක් හරිද හරි මම ඔයාලට දැන් තව ක්‍රමයක් කියලා දෙනවා මචං ලේසියම සල්ලි හොයන්න පොයින්ට් 100ක් හෝ 50ක් එනකොටම හම්බෙනවනේ තව පොයින්ට් 150න් ඔයාලට සල්ලි අතරම ගන්න පුළුවන් රුපියල් 550ක් හරිද ඔන්න ඉතින් ජෙම් 330 හරි මෙම්බර්ෂිප් දෙයක් හරි ගහ ගන්න පුළුවන් ඔයාලට මේ සල්ලි වලින් හරිද ඉතින් යාළුවනේ ඔයාලට පේන දුඩ ෂෙයා කියලා එකක් තිබ්බා අන්න හරි ඊට කලින් මේක බලන්නකො මේ MB 7.3 ඇප් එකට මෙච්චර පොයින්ට් දෙන්නේ හරිද ඉතින් එතනත් ලාභයි මචං හරිද ඔන්න ඕක දැන් බැක් කරන්නකො මම දැන් තව ලේසි ක්‍රමයක් කියලා දෙනවා හරිද ඔන්න ඔය පොඩි ඇප් එක දාගන්නවට පොයින්ට් ගන්න දෙන්නේ මචං හරිද ඉතින් ඔයාට රුපියල් 550 මේ චූටි ඇප් එකේ වැඩ කරලා ගන්න පුළුවන් දැන්ට මචං ඩොලර් 4 ලක්ෂ ගණක් සල්ලි ගෙවපු මේ ඇප් එක කරන්න නැත්තම් වැඩක් නැහැ මචං හරිද පේමන්ට් ප්‍රූෆ් අනන්තවත් තියෙන YouTube එකේ හරිද ඔයාට පේන දුඩක් තැඹිලි පාට කොටුවක 10 ක්‍රෙඩිට් කියලා තියෙනවා මචං හරිද ඔයා ගාව යාළුවෝ 15ක් වගේ ඉන්නවනම් ඔයාට මේකේ එක ටාස්ක් එකක්වත් සම්පූර්ණ කරලා සල්ලි ගන්න පුළුවන් හරිද හොඳට ආගන්න ඔය ෂෙයා කියන එක දුන්නාට පස්සේ WhatsApp එක ටච් කරමුකෝ හරිද ඕන් ඔය WhatsApp එක ටච් කරාට පස්සේ ඔයාගේ යාළුවෝ 15කට කියන්නකෝ මේකෙන් ඩවුන්ලෝඩ් කරගන්න කියලා හරිද ඩවුන්ලෝඩ් කරගෙන අර කෝඩ් එක ගහන දැන්ට ඔයා ගාවේ ඔයාට මෙන්න මෙතනට කෝඩ් එක අන්නේ කෝඩ් එක එතන ගහන්න කියන්නේ හරිද අනිවාර්යෙන් ඔයා යනකොටත් කෝඩ් එකක් ගහන්න ඕනේ ඒ නිසා ඔයා යද්දි මෙන්න මේ කෝඩ් එක ගහන 971522 ඔයා යාළුවෙක්ට ෂෙයා කරද්දි ඔයාගේ කෝඩ් එක මෙතන තියෙන කෝඩ් එක ආන් එතන ගහන්න කියන්න යාළුවෝ 10ක් විතර සෙට් කරගන්න ඒ යාළුවටත් පොඩ්ඩයිනේ යන්නේ MB 15 වෙන ඇප් එක යාළුවනේ ඉතින් ඔයාට යාළුවෝ 15 කවගෙන එතන කෝඩ් එක නේද ආයි කෝඩ් එක එතන ගහන්න කියලා පස්සේ ඔයාට ලොකු ආදායමකට යන්න පුළුවන් ඒ කියන්නේ මේ දැන්ම පුළුවන් යාළුවෝ 10ක් නැත්තේ කාටද මචං නේ ඉතින් ඒකයි මම මේ වීඩියෝ එක ගෙනාවේ ඔයාලා වෙනුවෙන් සෙනික හරිද ඔයාලට මේ දවස්වල ඉතින් සල්ලි අතටම ගන්න පුළුවන් නේ ඔයාට තියෙන පොයින්ට් 250ක් හොයන්න විතරයි හරිද එනකොටම 150ක් හම්බ වෙනවා අර කෝඩ් එක ගහලා එද්දි අනිවාර්යෙන් කෝඩ් එක ලියා ගන්න 971522 වෙන කෝඩ් එකක් හරි සෙට් වුණොත් ඒක හරි ගහන්න ඉතින් මම ඇප් එක දාගන්න කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියන්නම් මචං හැමෝම වැඩේ කරලා හැමෝම සල්ලි අරගෙන හැමෝම කමෙන්ට් එකක් දාන්න ගැම්මට වීඩියෝ ලයික් කරන්න කමෙන්ට් කරන්න කිනාව සබ්ස්ක්‍රයිබ් කරන්න අලුත් ෆ්‍රී ෆයර් වීඩියෝ එකකින් ළඟදීම සෙට් වෙමු මචං හරිද ඉතින් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ බලමු ඉතින් ගැම්මට ලයික් කරලා කමෙන්ට් කරලා තියාගෙන කිනාව සබ්ස්ක්‍රයිබ් කරන්න වෙල්කම් බයි ගේමින් කිනවල හැමෝටම තෙරුවන් සරණයි යාළුවනේ